අයබෝවන් සුබ දවසක්. ඉතින් බර්ග්මන් එකක් ගන්න බලනවා නම් බර්ග්මන් එකක් ගන්නෙ කොහොමද කියලා තමයි මට ඔයාලට විස්තර කරන්න ඕන. ඉතින් මේ බයිසිකල් සුසුකි කම්පැනි එකෙන් ගේන ඒවා. මේ බයිසිකල් දැනට මිලදී ගන්න පුළුවන් බුකින් ක්‍රමයට. ඉතින් බුකින් ක්‍රමයේදී වෙන්නේ ඔයාට ඔයාගේ වාහනේ වෙන් වෙන එක තමයි වෙන්නේ. මේ ඇවිල්ලා අපි කොහොමද ලංකාවට විකුණන්න ගේන බයිසිකල් ඕඩර් වලට ගේන ඒවා නෙමෙයි. ඉතින් බුකින් එකකදී අපි ඒ බයිසිකලයක් ඔයාට වෙන් කරනවා එන්න තියෙන කොටස් වලින්. එතකොට ඒ කොටසේ එන්න තියෙන ප්‍රමාණයට බුකින් ආවම අපි ඊළඟට එන කොටසින් ඔයාලට බයිසිකල් දෙනවා. ඒ විදිහටයි මේක යන්නේ. ඉතින් අපේ මාර්තු වලට වෙනකන් එන බයිසිකල් ඔක්කොම මේ ක්‍රමයට බුක් වෙලයි තියෙන්නේ. ඉතින් බුකින් එකක් දානවා නම් බයිසිකලයකට 1.50ක් ගෙවන්න ඕන බුකින් එකක් දාන්න බයිසිකලේ මිල වෙන්නේ 8,39,900ක්. ඉතින් මේක මිලදී ගද්දි ඔයගොල්ලන්ට කෑෂ් වලට හරි ලීස් වලට හරි මේ ක්‍රම දෙකටම මිලදී ගන්න පුළුවන්. ඒ ඔයා ගෙවලා තියෙන 1,50,000 මුදල අඩු වෙනවා. එතකොට බයිසිකලය ගැන විස්තර කිව්වොත් මේ ඇවිල්ලා දැනට එන අලුත්ම 2025 බර්ග්මන් ස්ට්‍රීට් ස්ටෑන්ඩඩ් කියන එඩිෂන් බයික් එක තමයි මේක. එතකොට මේකේ පරණ එකට වඩා ඔප්ෂන් කීපයක්ම තියෙනවා. ඒ වගේම කියන්න ඕන මේ බයික් එකට අවුරුදු දෙකක් කිලෝමීටර් 24,000 යනකම් වගකීම තියෙනවා. නොමිලේ සේවා වාර දෙකක්, හෙල්මට් එකක්, ජැකට් එකක්, ටූල් කිට් එකක්, ඒ ටික ඔක්කොම නොමිලේ හම්බ වෙනවා. බයිසිකලේ පාට හතරකින් එනවා. එතකොට ඔයාලට කැමති එකක් බලලා බුකින් කරන්න පුළුවන්. ඒ බයිසිකලේ එන කාලෙට තමයි ඔයාගේ ගනුදෙනුව ඉතුරු කොටස කරගන්න තියෙන්නේ. අර 1.50 අඩු වෙලා කෑෂ් වලට හරි ලීස් වලට හරි මේ බයිසිකලේ මිලදී ගන්න පුළුවන්. එතකොට මේ බයික් එකක් මේ විදිහට බුක් කරගන්න ඔයාලට ළඟම ඉන්න වෙළඳ නියෝජිතයෙක්ට කතා කරලා එතනින් ඔයාලට බුකින් එකක් දාගන්න පුළුවන්. වැඩි විස්තර එයාලගෙන් දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් සුබ දවසක්.